Star Kitchen. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ අපේ කරීස් වඩාත් රසවත් කරන බැදපු 3-5 කුඩු, බැදපු මිරිස් කුඩු සහ අමු 3-5 කුඩු ලේසියෙන්ම ගෙදර හදාගන්න හැටි. මස් මාළු වලට, පොලොස් කරි වලට වගේ කඩෙන් ගන්න 3-5 කුඩු දානවට වඩා ගෙදරම කොටාගෙන 3-5 ටික දැම්මාම තමයි ඒකේ විශේෂ රසයක් එන්නේ. මම ගෙදර හදන කරීස් වලටත් එකතු කරගන්නේ මේ විදිහට හදාගත්ත 3-5 වර්ගමයි. එතකොට තමයි කෑම රසට වගේම ගුණවත්ව හදාගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි බලමු මේ 3-5 හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපි මුලින්ම බෙදපු 3-5 කුඩු හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මෙතන සෝදා වේලාගත් කොත්තමල්ලි මේස හැඳි 4යි, සූදුරු මේස හැඳි 2යි, මාදුරු තේ හැන්දයි, එනසල් ඇට 4යි, කරාඹු නැටි 4යි, කුරුදු පොත්තකුයි අරන් තියෙනවා. මම මේකට රම්ප කරපිංචා, ගම්මිරිස් ඇට, උළුහල් වගේ දේවල් එකතු කරගන්නේ නැහැ. මොකද අපි කරීස් හදනකොට කොහොමත් ඒ දේවල් එකතු කරගන්නවනේ. ඒවා වැඩියෙන් එකතු වුනහම කරි එකේ අපි බලාපොරොත්තු වන රසය ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ මූලික අමුද්‍රව්‍ය වලින් පමණක් අපි මේ බෙදපු 3-5 කුඩු එක හදාගමු. මුලින්ම කොත්තමල්ලි ටික සාමාන්‍ය ගින්දරේ විනාඩි 5ක් පමණ කලවම් කරමින් බෙද ගන්න. මේක ගොඩාක් කළු කරගන්න එපා. රන්වන් පාටට බෙදුනහම ඇති. දැන් මේ කොත්තමල්ලි ටික විනාඩි 5ක් බැදිලා තියෙන්නේ. ඇටයක් පොඩි කරලා බැලුවාම ක්‍රිස්පි ගතියට තියෙනවා නම් බාගෙන නිවෙන්න තියන්න. දැන් අපි සූදුරු ටික බෙදගමු. තාච්චිය රත් වෙලා තියෙන නිසා විනාඩි 4ක් පමණ කලවම් කරමින් බෙදගත්තාම ඇති. මේකත් ගොඩක් කළු කරගන්න එපා. රන්වන් පාටට ගන්න. දැන් මේ සූදුරු ටිකත් රන්වන් පාටට බැදිලා තියෙන්නේ. මේ ටිකත් දැන් බාගෙන නිවෙන්න තියාගන්න. දැන් මේ මාදුරු ටිකත් විනාඩි 3ක් පමණ කලවම් කරමින් බෙද ගන්න. මාදුරු ටිකත් රන්වන් පාටට බැදිලා තියෙන්නේ. මේක බාගෙන නිවෙන්න තියාගන්න. දැන් තාච්චිය ගොඩක් රත් වෙලා තියෙන නිසා ලිප ඔෆ් කරලා එනසල් කරාඹු නැටි කුරුදු ටිකත් බෙද ගන්න. එනසල් පොත්ත ඉවත් කරලා බෙද ගන්න. මේ තියෙන්නේ මේ විදිහට බැදගත්ත කොත්තමල්ලි, සූදුරු, මාදුරු, එනසල්, කරාඹු නැටි, කුරුදු ටික. මේ ටික හොඳින් නිමුණට පස්සේ ග්‍රයින්ඩර් එක හරි වාංගෙඩියක හරි කොටාගෙන අපිට බැදපු 3-5 කුඩු ටික හදාගන්න පුළුවන්. දැන් අපි බැදපු මිරිස් කුඩු ටික හදාගමු. මම මෙතන වියලි මිරිස් කරල් 2-3ට කපාගෙන අරන් තියෙන්නේ. එතකොට කොටා ගන්නෙම ලේසියි. දැන් මේ මිරිස් කරල් ටික සාමාන්‍ය ගින්දරේ විනාඩි 5-6ක් පමණ වෙලාවක් බැද ගන්න. මිරිස් ටික බදිනකොට මිරිස් සැර එහෙම ටිකක් එන්න බලනවා. එතකොට කැස්ස එහෙම එනවනේ. ඒ නිසා මුලින්ම තාච්චියේ අඩියට ලුණු කුඩු ටිකක් දාගෙන ඊට පස්සේ මිරිස් කරල් ටික දාගන්න. එතකොට සැරෙන එක ටිකක් අඩු වෙනවා. දැන් මේ මිරිස් කරල් ටික ක්‍රිස්පි ගතියට බැදිලා තියෙන්නේ. මේක ගොඩාක් කළු කරගන්න එපා. මේ ගානට බැදුනහම ඇති. දැන් මේ ටිකත් නිමෙන්න තියලා ග්‍රයින්ඩර් එක කොටා ගත්තාම අපිට බැදපු මිරිස් කුඩු ටික හදාගන්න පුළුවන්. දැන් අපි අමු 3-5 කුඩු ටික හදාගමු. ඒකටත් මම මූලික ද්‍රව්‍ය 3 විතරයි අරන් තියෙන්නේ. සෝදා වේලාගත් කොත්තමල්ලි මේස හැඳි 4යි, සූදුරු මේස හැඳි 2යි, මාදුරු තේ හැඳි භාගයයි. මාදුරු අඩුවෙන් අරන් තියෙන්නේ ඒක ටිකක් පැණි රස නිසා. මේ ටික ග්‍රයින්ඩර් එක හරි වාංගෙඩියකින් හරි කොටාගෙන අපිට ලේසියෙන්ම රසට සුවඳට අමු 3-5 කුඩු ටිකත් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ විදිහට සකස් කරගත්ත බැදපු 3-5 කුඩු, බැදපු මිරිස් කුඩු සහ අමු 3-5 කුඩු ටික. ඉතින් කඩෙන් 3-5 පැකට්ස් ගන්නවට වඩා මේ විදිහට 3-5 වර්ග ටික ගෙදරම සකස් කරගන්න පුළුවන් නම් අපි හදන කෑම වලට විශේෂ රසයක්, සුවඳක් වගේම ගුණයකුත් එකතු වෙනවා.
මේවා වෙන වෙනම කන්ටේනර්ස් වල දාලා හුලං වදින්න නැති විදිහට තියාගන්න. ගොඩක් වැඩි ප්‍රමාණ වලින් එකවර හදාගන්න එපා. එතකොට තුන පහවල නැවුම් බව සුවඳ එහෙම නැතුව යනවා. එහෙනම් ඔයාලත් මේක හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙනවා කියලා හිතනවා නම් යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඔයාලා හමුවට එනකන් සතුටින් පරිස්සමෙන් ඉන්න.